ආයුබෝවන්, මගේ නම එස්.එම්. උදයකුමාර, පදිංචිය කුරුණෑගල මහව නාගොල්ලාගම. මගේ දුවගේ නම එස්.එම්. හිරුණි නෙත්මා. දියණියට මේ වෙනකොට ජපන් අධ්‍යාපන කටයුතු වෙනුවෙන් වීසා ඇවිල්ලා තියෙනවා. සර්, ජපානයට ඇයි ළමයා යවන්න හිතුවේ? දුවගේ අධ්‍යාපන කටයුතු වෙනුවෙන් තමයි මං දුව යවන්නේ. සර්, අපේ ආයතනය ගැන තියෙන අදහස? ආයතනය පිළිබඳව අදහස් කියනකොට මං මුලින්ම ආයතනයට ඇවිල්ලා තොරතුරු විමසුවා මේ සම්බන්ධයෙන්. එතකොට මට දීර්ඝ පැහැදිලි කිරීමකුත් එක්ක මට තොරතුරු ලබා දුන්න ආයතනය සහ ඒ අධ්‍යාපන කටයුතු, විදේශ අධ්‍යාපන කටයුතු, ඒ රැකියා අවස්ථා පිළිබඳව. ඉතින් ඒ පිළිබඳව මට ඒ කරපු පැහැදිලි කිරීමත් එක්ක තමා මං ඔබගේ ආයතනය තෝරාගන්නේ. සර්, දරුවව රට යවලා බලාපොරොත්තු වෙන්නේ මොකක්ද? දියණියගේ අධ්‍යාපන කටයුතු, වැඩිදුර අධ්‍යාපන කටයුතු වලින් පස්සේ උසස් ජපානය වගේ රටක රැකියාවක් කරනවා දකින්න තමයි මගේ බලාපොරොත්තුව. සර්ට ජපන් යන්න අවස්ථාවක් ආවොත් සර් ඒකට කැමතිද? කැමතියි. සර්, අපේ ආයතනය තෝරගන්න හේතුව? හේතුව තමා දැන් බොහොමත්ම ආයතන තියෙනවා, අපි දන්නවා ජපානයට යනකම් විතරයි එයාලගේ කටයුතු. මේ ආයතනය පිළිබඳව අපිට විශ්වාසයක් තියෙනවා. ආයතනයේදී ලංකාවෙන් වෙන කටයුතු වලින් පස්සේ සක්සස් ඉන්ටර්නැෂනල් තියෙනවා ජපානයේ. එතනදී නුවන් මහත්මයා ඉන්නවා එතන. ඉතින් ඒ කටයුතු මනාව කෙරෙනවා කියන විශ්වාසෙත් එක්ක තමයි ඔබගේ ආයතනය තෝරාගෙන මේ කටයුතු කරේ. බොහොමත්ම ස්තුතියි.